ඉගෙන ගන්න විභාගයකට පාඩම් කරන බොහෝ දෙනෙක්ට තියෙන ගැටලුවක් තමයි Taman මහන්සි වෙලා ටිකක් බර දාලා මතක තියාගන්න තියරි කරුණු. ඒ වගේම ඔයාට විභාගෙදී පාවිච්චි කරන්න වෙන කරුණු ටික කාලයක් ඇතුළත අමතක වෙලා යන එක. මේක බොහෝ දෙනෙක්ට තියෙන ගැටලුවක්. ඉතින් මේ ගැටලුව ඔයාටත් තියෙනවා නම් මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. කිසිම තප්පරයක් අතාරින්න එපා. මේ වීඩියෝ එක ඔයාට ප්‍රයෝජනවත් වේවි. මේ වීඩියෝ එකේදී මම කතා කරනවා මෙහෙම අමතක වෙන්නේ ඇයි, මේක ලෙඩක්ද සහ මේකට අපිට කරන්න පුළුවන් විසඳුම් මොනවාද කියන එක ගැන. ඉතින් මම වීඩියෝ එක පටන් ගන්නේ මුලින් කතා කළා වගේ බොහෝ විට අපිට තියෙන ප්‍රශ්නයක් තමයි විභාගයකට අපි සූදානම් වෙනකොට අපි යම් යම් දේවල් පාඩම් කරනකොට ඒ දේවල් අපි එක් දවසක් බැලුවට පස්සේ දින කිහිපයක් ඇතුළත ඒ දේවල් අමතක වෙලා යනවා. සති කිහිපයක් ඇතුළත ඒ දේවල් බැලුවද කියලාවත් මතක නැති තත්ත්වයට ඒ දේවල් අමතක වෙලා යනවා. ඉතින් මේ වීඩියෝ channel එකේ ඉන්නේ සාමාන්‍ය පෙළ, උසස් පෙළ, ඒ වගේම කැම්පස් එකක එක්සෑම් එකට රෙඩි වෙන කෙනෙක් වෙන්න පුළුවන්. ඒ හැමෝටම පොදු කාරණාවක් මේක. ඉතින් අපි බලමු ඇයි මෙහෙම අපිට අමතක වෙන්නේ කියලා. මම මේක පොඩි උදාහරණයකින් පහදන්නම්. ඔයා හිතන්න ඔයා ළඟ මැටි කලයක් තියෙනවා. ඔයා හොඳටම දන්නවා මේකේ පුංචි සිදුරක් තියෙනවා, මේකේ පුංචි ලීක් එකක් තියෙනවා මේ සිදුර නිසා කියලා. එහෙම ඔයා දැනගෙන මේ කලේ අරගෙන ළිඳකට ගිහිල්ලා මේ කලයට වතුර පුරවන ඔයාට තිබහක් පිපාසයක් ආපු වෙලාවකට ඒ වතුර පාවිච්චි කරන්න කියලා. ඊට පස්සේ ඔයා වතුර අරගෙන මේ කලය කට මට්ටමට 100%ක් පුරවනවා. මේක පුරවල අරගෙන ඇවිල්ලා ඔයාගේ පැත්තක තියලා ඔයා අතපය හකුලගෙන හිටියොත් එහෙම ඔයාට පිපාසයක් යන වෙලාවක ඔයා ගිහිල්ලා මේ කලෙන් වතුර ටිකක් ආයෙ ගන්න ගියොත් එහෙම මොකද වෙන්නේ? මේ කලේ තිබ්බ වතුර ටික නැහැ. ඉතින් ඔයා දැනගෙන හිටියා මේ කලේ පුංචි සිදුරක්, පුංචි ලීක් එකක් තියෙනවා කියලා. එහෙනම් ඔයාට මොකක්ද කරන්න තිබුණේ? ඔයාර ළිඳෙන් වතුර පුරව ගන්න කලින් හරි පුරව ගත්තට පස්සේ හරි ඔයාට තිබුණා මේ සිදුරට යම්කිසි පැලැස්තරයක් යොදවන්න. යම්කිසි උපක්‍රමයක් යොදවන්න මේ වතුර ටික අයින් වෙලා යන්න නැති වෙන්න. එහෙම නැතුව ඔයා මේකට වතුර පිරෙව්වනේ කියලා හිතාගෙනම හිටියොත් ඔයාට අවශ්‍ය වෙලාවේදී මේකෙන් වතුර ටික ගන්න බැරි වෙලා යනවා. අන්න ඒ වගේ තමයි අපගේ මතකයේ ස්වභාවය. අපි යම්කිසි කරුණක් එකපාරක් බැලුවට පස්සේ ඒ දේ අමතක වෙලා යන එක ස්වභාවිකයි. මොකද මතකයේ ස්වභාවයම හැදිලා තියෙන්නේ අපේ මතකයේ දවසින් දවස අලුත් වෙන විදිහට. ඒ කියන්නේ අලුත් කරුණු එකතු වෙනකොට පරණ කරුණු ටික අයින් වෙලා යන විදිහට තමයි මේ අපේ මනස, අපේ මොලේ තියෙන මතකය සකස් වෙලා තියෙන්නේ. එහෙම නැතුව අපි උපන්දා සිට කරුණු ටික මේකේ එක්රැස් වෙන්න ගියා නම් එහෙම අපි මානසික රෝගින් වෙලා තමයි නතර වෙන්නේ. ඒ නිසා ඇත්තටම මතකයේ තියෙන ස්වභාවයක් මෙහෙමයි. ඒ කියන්නේ මතකය කියන්නේ දිනෙන් දින අලුත් වෙනවා. අපි කොච්චර කරුණු ඒකට එන්ටර් කරන්න හැදුවත්, අපි කොච්චර කරුණු ඒකේ ගබඩා කරන්න හැදුවත් දවසින් දවස මේ මතකය අලුත් වෙනවා. අපි යම්කිසි මතක කරුණක්, අපිට යම්කිසි අවශ්‍ය කරුණක් අපි නැවත පාවිච්චි කරන්න ඕන තත්යකට පත් කරනවා නම් අපි අනිවාර්යෙන්ම මේක දිගු කාලින මතකයේ අන්තර්ගත කරන්න වෙනවා. ඕගොල්ලන්ට මම අපේ මතකයේ තියෙන ප්‍රභේද ගැන වෙනම වීඩියෝ එකක් කරා. ඒකේ තියෙනවා කෙටි කාලින මතකය සහ දිගු කාලින මතකය කියලා ප්‍රධාන ප්‍රභේද දෙකක්. ඉතින් ඒ අතුරින් අපිට දිගු කාලින මතකයේ තැම්පත් කරොත් තමයි ඒ කරුණු අපිට විභාගයකදී ලස්සනට පෙළගස්ස ගන්න පුළුවන්. ඉතින් මේ දිගු කාලින මතකයේ තොරතුරු තැම්පත් කිරීම ලේසි නැහැ. මේක ප්‍රැක්ටිස් එකක් නැතුව කරන්න බෑ. බොහෝ දෙනෙක්ට තියෙන්නේ මෙන්න මේ දිගු කාලින මතකයේ තොරතුරු තැම්පත් කරන්න ඒගොල්ලන්ට ප්‍රැක්ටිස් එකක් නැහැ. ඇත්තටම ඒගොල්ල විභාගවලදී අසමත් වෙන්නේ විභාගවලට කාලය වෙන් කරපු නැති නිසා නෙමෙයි. විභාගවලට මහන්සි නොවුණු නිසා නෙමෙයි. ඒගොල්ල හරියට දැනගෙන ඒ කාලය වෙන් කරලා නැහැ. හරියට දැනගෙන හරි ක්‍රමවේදයකට මේ මහන්සිය වෙලා නැහැ. එහෙම වුණා නම් එහෙම ඒගොල්ලන්ට හොඳ රිසල්ට්ස් අනිවාර්යෙන්ම ඒගොල්ලන්ගේ කැපකිරීම මත ගන්නට තිබුණා. බොහෝ දෙනෙක් කියන මැසිවිල්ලක් තමයි මම කොච්චර මහන්සි වුණත් මගේ විභාගවල මට ප්‍රතිඵල දාන්න බෑ. ඒකට ප්‍රධානම හේතුවක් තමයි ඔයා හරි සිස්ටම් එකකට එන්ටර් වෙලා වැඩ ටික කරගෙන නැහැ. මේ වීඩියෝ එක අතරේ පුංචි කරුණක් මතක් කරන්න කැමතියි. මම කාලයක් තිස්සේ වීඩියෝස් එකතු කරේ නෑ channel එකට. ඒ නිසා channel එකේ reach එක යම් තාක් දුරට අඩු වෙලා තියෙනවා. ඉතින් channel එකේදී මම කතා කරන්නේ ගොඩක් වෙලාවට educational tips. ඉතින් මේ වීඩියෝස් හොඳ නම් විතරක් ඕගොල්ලන්ගේ යාළුවෝ අතර share කරන්න. ඒ වගේම මතක ඇතුව ඕගොල්ලත් මේ channel එක subscribe කරලා තියාගන්න.
මම මතකය ගැන ඔයගලත් එක්ක කතා කරනකොට ගන්න ප්‍රධාන උදාහරණයක් තමයි මේ කාය වර්ධන ශිල්පීන්. ඒ කියන්නේ අපි කියන්නේ බොඩි බිල්ඩර්ස්ලා. ඉතින් මේගොල්ලා කොච්චර ට්‍රේන් කරලා මසල් එක බිල්ඩ් අප් කරලා තිබුණත් ඒගොල්ලා මීට් එකකට යනකොට මේගොල්ලා මේ ට්‍රේනින් සෙෂන් එක ටිකක් වැඩි කරලා ඒගොල්ලන්ගේ රූටින් එක ටිකක් ෂාප් කරනවා. එහෙම කරන්න හේතුව තමයි ඒගොල්ලෝ ටිකක් මහන්සි වෙනවා මේ මසල්ස් වල තියෙන කට් එක හොඳට ඔප්නම් වල ගන්න. ඒගොල්ලන්ගේ ඩයට් ප්ලෑන් වෙනස් කරනවා. ඒ එක්සර්සයිස් රූටින් එක වෙනස් කරනවා. ඒ විදිහට ගොඩක් මහන්සි වෙනවා. ඉතින් අන්න ඒ වගේ තමයි අපේ මොලේ මතකයත් එක්ක ගනුදෙනු කරද්දී අපි අනිවාර්යෙන්ම මහන්සි විය යුතුයි. මහන්සි වෙන්නේ නැතුව නිකන් ඇඳ උඩ ඉඳගෙන පොතක් බලාගෙන කියවගෙන ගියාට ඒ දේවල් මතක් කරගන්නත් අමාරුයි. ඒ වගේම තමයි ඒ දේවල් මතකයේ තැම්පත් කරගන්නත් අමාරුයි. අපි යම්කිසි කරුණක් මතකයේ තැම්පත් කරන්න හරියට ට්‍රේන් කරලා තියෙනවා නම් ඒ කරුණ එළියට ගන්නත් ලේසි. ඒ වගේම තමයි අපි ඒ කරුණු ටික එළියට ගන්න ට්‍රේන් කරලා තියෙනවා නම් ඔයාට 100%ක්ම ඒ දේවල් ඔයාගේ විභාගයේදී පිළිවෙලකට අනවශ්‍ය අමතර ආතතියකින් තොරව ගොඩක් වෙලාවට වෙන දෙයක් තමයි අපි එක්සෑම් එකකට උත්තර ලියන්න ගියාට පස්සේ එතන ටයිමින් මදි වෙනවා. එහෙම වෙන්න ප්‍රධානම හේතුවක් තමයි අපි කරුණු ගබඩා කළත් පිළිවෙලකට කරුණු ගබඩා කරලා නැහැ. එහෙම වුණාට පස්සේ ඔයාට විභාගයේදී අමතර වෙලාවක් යොදවන්න වෙනවා මේ එහෙ විසිරීලා තියෙන කරුණු ටික එකතු කරගන්න. ඉතින් මම කිව්වා මේ අමතක වීම ස්වභාවිකයි. ඉතින් මේක ගොඩක් විද්‍යාඥයන් විසින් විවිධ පරීක්ෂණ වලින් ඔප්පු කරන්න උත්සාහ කරලා තියෙනවා. ඉතින් ඔය අතරේ 1885 දී හර්මන් හෙබින්හෝස් කියන සයිකොලොජිස්ට් ජර්මන් සයිකොලොජිස්ට් විසින් එයා ප්‍රස්තාරයක් ඉදිරිපත් කරනවා. අපි ඒකට කියන forgetting curve එක කියලා. ඒ කියන්නේ අපි යම් කිසි දෙයක් පාඩම් කරාට පස්සේ මතකයේ ගබඩා කරාට පස්සේ ඒ දේ කාලයත් එක්ක ක්‍රමයෙන් අඩු වෙලා යන්නේ කොහොමද? ඒ දේ අමතක වෙලා යන්නේ කොහොමද කියලා ඔහු ප්‍රස්තාරිකව නිරූපණය කරලා තියෙනවා. ඉතින් මේ ප්‍රස්තාරය හොඳට බැලුවොත් එහෙම ඕගොල්ලන්ට පේනවා අපි 100%ක් යම් කිසි කරුණක් මතක තියාගත්තට පස්සේ එක දවසක් ඇතුළත ඒකේ 140ක් විතර ප්‍රමාණයක් අඩු වෙනවා. ඒ කියන්නේ සැලකිය යුතු ප්‍රමාණයක් මුල් දවස්වලදී මේක මතකයෙන් අයින් වෙලා යනවා. එහෙනම් අපි මොකද කරන්න ඕනේ? අපේ මේ කරුණ මතකයේ තියාගන්න. අපි ඒ වගේම තීව්‍රතාවයකින්, ඒ වගේම සංඛ්‍යාතයකින් අපි මේ කරුණු නැවත මතක් කරන්න ඕනේ. මං කිව්වා අපි යම්කිසි කරුණක් විභාගයකදී මතක් කරනවා නම් ඒ කරුණ දිගු කාලින මතකයේ තියෙන්න ඕනේ කියලා. ඉතින් දිගු කාලින මතකයට අපිට තල්ලු කරගෙන යවන්න බෑ මේ කරුණු. අපි මේ පාඩම් කරපු කරුණු ටික නැවත පාවිච්චි කරලා අපි මොළයට යම්කිසි උත්තේජනයක් දෙන්න ඕනේ. මේ කරුණු ටික මට ඉතා වැදගත් කියලා. එහෙම වුණොත් තමයි මොළයේ ස්නායු සම්ප්‍රේෂක උත්තේජනය වෙලා ඒ කරුණු ටික අපිට දිගු කාලින මතකයට අරන් ගිහිල්ලා දෙන්නේ. ඉතින් මං කලින් කිව්වා වගේ මේ forgetting curve එකේදී ඕගොල්ලෝ හරියට බැලුවොත් එහෙම පේනවා මුල් දවස්වල ඇතුළත ඉතා වැඩි ශීඝ්‍රතාවයකින් මේ කරුණු අමතක වෙලා යනවා. ඉතින් මේ එබින්හෝස් කියන සයිකොලොජිස්ට් කියන විදිහට අපි ඒ නිසා මුල් දවස්වලදී මේ කරුණු වැඩි ශීඝ්‍රතාවයකින් රිවයිස් කරන්න ඕනේ. ඒ කියන්නේ මේ කරුණු පාඩම් කරාට පස්සේ පළවෙනි දවස ඇතුළත ඒ කියන්නේ දවසක් ගිහිල්ලා ඊළඟට ආයි දවස් 3කින් විතර ආයි දවස් 5කින් විතර ඊළඟට සතියකින් සති 2කින් විදිහට ඕගලන්ට පුළුවන් කාලාන්තර වලින් හැකි ළඟ කාලාන්තර වලින් මේ කරුණු නැවත මතක් කරගන්නට ඕනේ. එහෙම මතක් කරගන්න ක්‍රමයට අපි කියනවා ස්පේස් රෙපිටිෂන් කියලා. දැන් ඕගලන්ට තීරයේ දැක්වෙන මේ ප්‍රස්තාරය හරියට බැලුවොත් එහෙම ඕගලන්ට ඒක තේරුම් ගන්න පුළුවන්. ඒ විදිහට අපි මේ පාඩම් කරපු කරුණේ තියෙන මතකය නැවත 100% මට්ටමට අරගෙන ගියාට පස්සේ අපිට විභාග කාලයේදී අනවශ්‍ය ලෙස ඒක ආයි බලන්න වෙන්නේ නැහැ. බොහෝ දෙනෙක්ට තියෙන ලොකු ගැටලුවක් තමයි කොච්චර බර දාලා පාඩම් කරත් පේපර්ස් කරත් විභාගයේ ආසන්න වෙලා අන්තිම සතියේ හැමදේම ආයි බලන්න වෙනවා. ඒ හැම පේපර් එකක්ම ආයි කරන්න වෙනවා. ඒකට ප්‍රධානම හේතුව තමයි ඒගොල්ලෝ මුලදී බර දාලා මේ දේවල් මතක තියාගන්න උත්සාහ කරලා ඒ දේවල් මතකේ තැම්පත් කරාට වැඩක් නැහැ. ඒගොල්ලෝ නැවත පාවිච්චි කරලා නැහැ. එහෙම පාවිච්චි කරා නම් ඕගොල්ලන්ට එහෙම අනවශ්‍ය ආතතියකට ලක් වෙන්න වෙන්නේ අන්තිම කාලේ කරුණු අමතකයි කියලා. එහෙම ඔයා හැමතිස්සෙම try එකක් දෙන්න. ඔයා පාඩම් කරන කරුණු ටික හැමතිස්සෙම රිවිෂන් එකක් කරන්න. ඒ කියන්නේ recall එකක්. නිකන් කියවන විදියට නවකතාවක් විදියට පොත පෙරලගෙන කියවන එක නෙමෙයි recall එකක් කියන්නේ. ඔයා මොකක් හරි දෙයක් පාවිච්චි කරලා ඒ දේ මතක් කරගන්න උත්සාහ කරන්න. ඒක පාස් පේපර් එකේ උත්තරයක් වෙන්න පුළුවන්. නැත්නම් ඔයා හදාගත්ත ෂෝට් නෝට් එකක් වෙන්න පුළුවන්. අවුට්ලයින් එකක් වෙන්න පුළුවන්. මොකක් හරි ක්‍රමයක්. මේ වගේ ගොඩක් ක්‍රම මගේ channel එකේ කතා කරලා තිනවා. ඉස්සරහටත් කතා කරනවා. ඒ මොකක් හරි ක්‍රමයක් පාවිච්චි කරලා මේ කරුණු මතක් කරන්න උත්සාහ කරන්න. ඒ වගේම තමයි මේ forgetting curve එක
සංඛ්‍යාත්මකව පෙන්වන්න කරද්දී මේ සයිකොලොජිස්ට් තව කරුණු කිහිපයක් ඉදිරිපත් කරනවා. ඔහු කියනවා මෙන්න මේ forgetting curve එකේ තියෙන වක්‍රය නැත්නම් අපි කියන මේක අමතක වීමේ ශීඝ්‍රතාවය කරුණු කිහිපයක් මත රඳා පවතිනවා කියලා. පළවෙනි කරුණ තමයි මේ කරුණු පිළිබඳව තියෙන හරි අවබෝධය. ගොඩක් හොඳට මේ කරුණු අවබෝධ කරගෙන ඉන්නවා නම් මේ අමතක වීමේ රේට් එක අඩු කරන්න පුළුවන්. ඒ කියන්නේ පාඩම් කරද්දී ගිරව දාලා විතරක් තේරුමක් නැහැ. ඔයා යම්කිසි කාරණාවක් පිළිබඳව හරි අවබෝධයක් අනිවාර්යෙන්ම ලබා ගන්න ඕනේ. ඊළඟ කාරණාව තමයි අපි මනසට මේක ඉදිරිපත් කරනකොට ලස්සනට හොඳ ගැළපුමක් සහිතව කරුණු අතර අන්තර් සම්බන්ධතාවයක් සහිතව ඉදිරිපත් කරන්න ඕනේ. ඒ කියන්නේ බොහෝ දෙනෙක් පුරුදු වෙලා ඉන්නවා මේ තමන් ළඟ තියෙන පෙළ පොතක් වගේ දෙයක් අරගෙන නිකන් ඔහේ නවකතාවක් වගේ කියවගෙන යන්න. ඉතින් ඒකේ යම් කරුණු ඕගලන්ට මතක තියෙන්න පුළුවන්. හැබැයි කරුණු 100% කියන තැන ඕගොල්ලන්ගේ මතකයේ ඒ දේවල් තැම්පත් වෙන්නේ නැහැ. ඒ වගේම ඒක 100%ක් ඕගලන්ට ආපස්සට මතක් කරන්නත් බෑ. ඉතින් ඒ නිසයි මම කියන්නේ ෂෝට් නෝට් එකක්, මයින්ඩ් මැප් එකක්, මොකක්hari charts, diagrams මේ වගේ දේවල් හදන්න. මේ වගේ දේවල් හදලා මහන්සි වුණොත් තමයි ඔයාට මේක ලස්සනට ඔයාගේ මොලේ මතකයට ප්‍රසන්ට් කරන්න පුළුවන්. ඔයා ඔයාගේ මොලේ මතකයටම ප්‍රසන්ට් කරනවා. ඒක ඒ විදිහට එයාට ප්‍රසන්ට් කරනකොට දිගු කාලින මතකයේ මේ මැප් එක තැම්පත් වෙනවා. ඒ වගේම තමයි ආපස්සට ඔයාට අවශ්‍ය දවසේදී ඒක ඔයාගේ මොලයෙන් ඔයාගේ මතකයෙන් ප්‍රසන්ට් කරද්දිත් ඔයාටත් ඒක පෙළගස්ව ගන්න ලේසි. එතකොට ඔයාට මතක් කරන්න එහෙ මෙහෙ විසිරීලා තියෙන කරුණු එකතු කරන්න වෙනම වෙලාවක් යන්නේ. ඔයාට ඒ අදාළ ප්‍රශ්නයේදී අදාළ පිළිතුර ලස්සනට ගලප ගන්න පුළුවන්. ඊළඟට කියන සාධකය තමයි මානසික සාධක. ඒකෙදි මානසික පීඩනයකින් ඔයා ඉන්නවා නම් මේ රේට් එක වැඩි, අමතක වෙලා යනවා. ඒ වගේම තමයි ඔයා පිළිවෙලකට නිින්දක් දෙන්නේ නැත්නම් ඔයා ඔයාගේ මනස අනවශ්‍ය ලෙස විඩාවටපත් කරනවා නම් මේ අමතක වීමේ ශීඝ්‍රතාවය වැඩි. ඉතින් ඒකයි මම කියන්නේ හැමතිස්සෙම ඔයා විෂය කරුණු පිළිබඳව අවබෝධය දෙනවා වගේම ඔයාගේ මොළය, ඔයාගේ මනස ගැන යම්කිසි වෙලාවක් වෙන් කරලා අවධානයක් දක්වන්න. ඉතින් මේ හර්මන් කියන සයිකොලොජිස්ට් මේ කරුණ ඉදිරිපත් කරනවත් එක්කම ඔහු කියනවා අපිට මේ අමතක වීම අඩු කරගෙන කරුණු මතකයේ තියාගන්න ක්‍රම දෙකක් ගැන. පළවෙනි ක්‍රමය තමයි ප්‍රීප්‍රසන්ටේෂන්. ඒ කියන්නේ මම අර කලින් කිව්වා වගේ ඔයා කරුණු මතකයේ තියාගද්දි ලස්සනට සරලව ඒ දේවල් මතකයේ තියාගන්න උත්සාහ කරන්න. ලස්සනට ෂෝට් නෝට් එකක් හදන්න, මයින්ඩ් මැප් එකක් හදන්න, පාට පාවිච්චි කරන්න, සරලව මේ දේවල් මතකයට ඇතුළත් කරගන්න. එතකොට ඔයාට ලැබෙන ප්‍රතිලාභයත් ඒ වගේ ඔයාට මේ දේවල් මතක් කරන්න උවමනා වුණ වෙලාවක ඒ විදිහට ලස්සනට මානසික මේ කරුණු ටික ඒ ෆයිල් වලින් අරගෙන ඔයාට ප්‍රසන්න කරයි. ඒ වගේම තමයි ඊළඟට කියනවා active recalling නැත්නම් space repetition. මම කලිනුත් කිව්වා පළවෙනි දවස් 3කින් සතියකින් මාසයකින් විදිහට ඔයා බලපු කරුණු ටික නැවත මතක් කරන්න. ඒ කියන්නේ කියවන්න නෙමෙයි මතක් කරන්න. එහෙම කළොත් එහෙම ඔයාට ඔයාගේ මේ කරුණු ටික 100% ලෙවල් එකේ තියාගන්න පුළුවන්. එහෙම කළොත් අන්තිම සතියේදී අඬාගෙන දොඩාගෙන නිදි මරාගෙන මේ කරුණු ආයෙ මතක් කරන්න ඕනේ. ඇයි මේ කරුණු ටික තියෙන්නේ 100%ක මතක ලෙවල් එකේ. ඉතින් අංගේ මල්ලි මම හිතනවා මේ වීඩියෝ එක ඔයගලන්ට වැදගත් වෙන්නේ නැති කියලා. අනිවාර්යෙන්ම මේ වීඩියෝ එක වැදගත් වුණා නම් ලයික් එකක් දාන්න, ඔයගලන් කමෙන්ට් එකක් දාන්න, ඒ වගේම යාළුවෝ අතරේ ෂෙයා කරන්න. මතක ඇදුව channel එක subscribe කරලා තියාගන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.